ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියාපල YouTube channel එකට. ඉතින් තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපේ වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලට එනවා. ඉතින් අද ඔයාලට කියන්නේ plumbers ලාට තියෙන job vacancy එකක් ගැන. ඉතින් ගොඩක් අය අහලා තිබ්බ plumbing job vacancies තියෙනවද කියලා. ඉතින් ඒ අයට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඉතින් මේ vacancy එක තියෙන්නේ aberthu වල කැනඩාවේ. පැයකට ඔයාලට Canadian dollars 23ක් හම්බ වෙනවා කියලා සඳහන් කරනවා. එහෙම බැලුවොත් සාමාන්‍යයෙන් ඔයාලට සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම work කරොත් ඔයාලට සාමාන්‍යයෙන් ලක්ෂ 9කට වඩා ලොකු salary එකක් අරගන්න පුළුවන්. ඉතින් මේක full time work කරන්න තියෙන permanent employees ලා විදිහට තමයි ගන්නෙ. භාෂාව ඉල්ලන්නේ ඉංග්‍රීසි භාෂාව. අධ්‍යාපනික සුදුසුකම්වත් පළපුරුද්දක්වත් ඉල්ලන්නේ නැහැ. ඉතින් ඒ නිසා හැමෝටම apply කරන්න පුළුවන් සුදුසුකම් ඇති සහ නැති හැමෝටම. ඉතින් මේක work site environment එක තියෙන outdoor areas වල තමයි ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඒ වගේම responsibilities ඔයාලට කරන්න තියෙන වගකීම් තමයි load, unload and transport construction materials, direct traffic at or near construction sites, read and interpret blueprints, construction sites වල තියෙන rubble and other debris ඒවා remove කරන්න. ඔය වගේ job role එකක් තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට අදාළ company එකෙන් training එකක් දීලා තමයි බඳවා ගැනීම කරන්න. ඒ නිසා බය වෙන්න එපා. හැමෝම මේ vacancies වලට apply කරන්න ලංකාවේ හෝ වෙනත් මැද පෙරදිග රටවල් වෙන්න පුළුවන්, යුරෝප් countries වෙන්න පුළුවන්. මේ ලෝකයේ ඉන්න හැම රටකම කෙනෙක්ට apply කරන්න පුළුවන්. ඉතින් හැමෝම try කරන්න. ඔයාලට ඕන වෙන්නේ professional standard එකට හදාගත්ත ඔයාලගේ CV එක විතරයි. ඉතින් CV එක අරගෙන ඔයාලා Play Store එකට ගිහිල්ලා ලොක්ක කියලා search කරාම app එක එනවා. කැනඩා රැකියා ගොඩාක් තියෙනවා. ඉතින් කැමති එකක් තෝරගෙන ඔයාලට apply කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම apply කරන්න. ඉතින් දැන් මොකක් හරි vacancy එකක් තෝරගෙන මේ vacancy එකේ descriptions වල යටම තියෙන how to apply කියලා link එක. ඒ link එකට ඔයාගේ CV එක යවන්න විතරයි තියෙන්නේ. එතනින් එහාට ඔයාලා contact කරගයි. ඉතින් ඔයාලගේ address, contact numbers ඒ දේවල් හරියට දාලා CV එක upload කරන්න. ඉතින් හැමෝටම chance එකක් ලැබෙන්න කියලා wish කරනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා මේ වීඩියෝ එකට like කරන්න, යාළුවොත් එක්ක share කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.